මේකට හේතුකාරක බොහොමයක් තියෙනවා. හැබැයි අපි කොහොමද පෝෂ්‍යදායි ආහාර වේලක් හදාගන්නේ කියන එක අපේ දෙමව්පියන්ට මතක් කිරීම අපේ යුතුකමක් විදිහට අපි සලකනවා. අපිට මන්ද පෝෂණයට හේතු වෙන්නේ මේ අපේ රටේ තියෙන ආහාර වලට අපි යන්නේ නැතුව පිටරටින් එන ආහාර වලට අපි යොමු වීම නිසායි. මාස 6න් පස්සේ ගමේ තියෙන ආහාර හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ කොස්, පොලොස්, කොස් සැට, මයොක්ක, බතල, කොළ ජාතියක්, වට්ටක්ක වගේ කහපාට එළවලුවක්, මුරුංගා කොළ, ගොටු කොළ, තම්බලා, මුකුණු වැනරි ඒ වගේ කොළ වලත් සෑහෙන පෝෂණදායක තියෙනවා. ඉතින් අපි තාමත් හිතන්නේ මේවා සුළු ආහාර, මේවා අරගෙන අපිට වැඩක් නැහැ කියලා. ඉතින් ඒක තමයි මට දෙමව්පියන්ට දැනුවත් කරන්න ඕනේ. මිල අධික ආහාර පස්සේ යන්න එපා. අපේ ගමේ තියෙන ආහාර පුළුවන් තරම් අපේ දරුවන්ට පුරුදු කරන්න පුංචි කාලේ ඉඳලම.